बेसिल राजपक्ष निर्मातृवरया इतिन बेसिल राजपक्ष आयतियक नैद मे पक्षे मेहुम कटियुतु सिदु करन्न पक्षे कटियुतुलट मैदिहत् वेन्न बेसिल राजपक्ष माता करन्ने काटवत् ओन देवल नेमे मे पक्षेट हा पाक्षिकयन्ट अवश्य देयै එහෙම නැතිව කාට කාටවත් අවශ්‍ය විදියට මේ පක්ෂේ වැඩෙන්නේ නැහැ 2016 වසරේ අපේ රෙදිගලවල මහපාරේ ඇවිදිනවා කියලා කීවා නමුත් බැසිල් රාජපක්ෂ මහතා මේ පක්ෂේ ආරම්භ කළා ශක්තිමත් පක්ෂයක් හදුවා ඒ නිසා දේශපාලන වශයෙන් බැසිල් රාජපක්ෂ භූමිකාව ඝාතනය කරන්න කාටවත් පුළුවන් කමක් නැහැ ඇතැම්මයි කියන විදියට බැසිල් මහත්තයා තිරේ පිටුපස ඉඳලා නෙමෙයි පක්ෂ කටයුතු මෙහෙවන්නේ තිරේ ඉදිරිපස ඉඳලයි අපි අභියෝගවලට මුහුණ දෙනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ තමයි මෙරටේ තවදුරටත් ප්‍රබලම පක්ෂ මෙරටේ ව්‍යවස්ථාදායකයේ හසුරුවන්නේ අපි තව කාලික පසුබෑමකට ලක් වුණා ඒක වුණේ අපේ වරදින්ම කියලා කියන්න බෑ අරකලේ පිටිපස්සේ ඉන්නේ කවුද කියලා දැන් රටට හෙලිවලා තියෙනවා මේ රටේ ප්‍රජාතන්ත්‍ර වාග්ගයේම බහුපක්ෂ දේශපාලනේ වැළලෙන අපි ඉඩ දෙන්නේ නැහැ අපි කලුතුරින් නව ගමනක් පටන් ගත්තා 16 වෙනිදා මහනුවරට එනවා යයි එමාතා තවදුරටත් කියා සිටියේය මෙවැනි උණුසුම් පුවත් ලදසින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න